everyone, welcome back to my channel. ඉතින් ඔයාලට කොහොමද? ඔන්න අදත් අපි ගමනේ යන ගමන් ඉන්නේ. කියන්නේ travel video එකක් තමයි අද ඔයාලත් එක්ක share කරගන්නේ. ඉතින් අපිට long weekend එකක් හම්බ වුණා. ඉතින් අපි හිතුවා චුට්ටක් කොහරි යන්න ඕනි කියලා. ඉතින් husband ගේ යාළුවෙක් ඉන්නවා Newcastle වල. ඒ කියන්නේ New South Wales state එකේම තියෙන city එකක් තමයි Newcastle කියන්නේ. මම Newcastle යන first time. ඉතින් husband ගේ යාළුවා ගෙදර තමයි අපි මේ යන්නේ. අපේ ගෙදර ඉඳලා Newcastle වලට 2 hours drive එකක් තියෙනවා. ඒ වගේම husband ගේ යාළුවාගේ wife pregnant. ඉතින් අපි හිතුවා එයාට කෑම එකකුත් හදාගෙන යන්න ඕනි කියලා. මේ තමයි කෑම එක. සුදුපත් හැදුවා, කජු එකක් හැදුවා, green peas දාලා මාළු හැදුවා, බටු හැදුවා, අලතෙල් දැම්මා. ඒ වගේම මය කරල් හදලා මම බිතරේකුත් තැඹුවා. එයාට කෙසෙල් කොලේ කෑම එකක් කන්න ආසාවක් තිබ්බා. ඒක නිසා අපි කෙසෙල් කොළ හොයාගෙන කෙසෙල් කොලේ වටපු බත් එකක් තමයි එයාට අරන් ගියේ. ඉතින් එයා ඒ කෑම එක කාලා තිබ්බා. හරිම රසයි කියලා එයා මට කිව්වා. ගෙදරට ආවා. යාළුවා ගෙදරට ගිය ටික මම වීඩියෝ කරේ නෑ. ඒ චුට්ටක් ඉඳලා කතා බහ කරලා ඉවර වෙලා අපි දැන් මේ කට්ටියම යන්නේ ලන්ච් වලට. එයාලා නිව්කාසල් සිටි එකේ රෙස්ටොරන්ට් එක රිසර්වේෂන් එකක් දාලා තිබ්බා. ඉතින් ඒකටයි අපි මේ දැන් යන්නේ. මේ ඔයාලට පේන්නේ අඟුරු ගෙනියන කෝච්චියක්. ඉතින් මේක කිලෝමීටර් 2කටත් වඩා දිග අඟුරු කෝච්චියක්. ඉතින් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕන නිසා මම පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගත්තා ඒකෙත්. ඔන්න දැන් රෙස්ටොරන්ට් එකට ආවා. ඉතින් අපි ඕඩර් කරපු කෑමත් දැන් ඇවිල්ලා තියෙන්නේ. අපිට කන්නයි තියෙන්නේ. ඉතින් අපි try කරලා බලන්නත් එක්ක ඔයිස්ටර්ස්ලව ගත්තා. ඉතින් අපි හැමෝගෙම first time තමයි මේ ඔයිස්ටර් try කරන. ඉතින් එක එක්කෙනා try කරනවා. ඉතින් ඔයාලත් ඔයිස්ටර්ස්ලා කාලා තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. බීලා ඉවර වෙලා චුට්ටක් එළියට ආවා පොඩ්ඩක් ඇවිදලා බලන්න. ඉතින් මේ ළඟ බීච් එකකුත් තියෙනවා කියලා කිව්වා. මේ තියෙන්නේ ඒ බීච් එක. මේකට කියන්නේ Nobbys බීච් කියලා. නිව්කාසල් වල තියෙන famous බීච් එකක් තමයි මේක.
සුදු පාටට පේන්නේ Nobbys Lighthouse එක. හිනහුණා ඇගේ පිපිදුනා ආදර ලොවක් ගැනද මේ සිතන්නේ සොයුරියනේ ඔබට මගේ හද නොලැබෙන්නේ සිත පිරීලා හත බැඳිලා තැවෙනු එපා රුව දැකලා සිත පිරීලා හත බැඳිලා තැවෙනු එපා මාමුවගේ හිනහුණා ඉතින් අද වීඩියෝ එක බලන් හිටිය ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් ලස්සන වීඩියෝ එකක් අරන් ඉක්මනින් එන්නම්. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ගිහින් එන්නම්. bye.